තවත් අලුත් වීඩියෝ එකකට ඔයාලව සාදරයෙන් පිළිගන්නවා. ඉතින් අද මේ වීඩියෝ එකේ මම ඔයාලත් එක්ක කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ database management systems වලදී අපි පාවිච්චි කරන SQL එහෙම නැත්නම් structured query language එකේ sum operator එක කොයි විදිහටද වැඩ කරන්නේ කියලා. ඉතින් මේ කියන sum operator එක අපි පාවිච්චි කරන්නේ database එක දත්ත කිහිපයක එකතුව result එකක් විදිහට ලබා ගන්න. එහෙමනම් අපි බලමු කොයි විදිහටද අපි මේ sum කියන operator එක පාවිච්චි කරන්න පුළුවන් කියලා. ඉතින් ඒකට මම පාවිච්චි කරන්නේ අපේ database management system question series එකේ අපිට ලැබිලා තියෙන මෙන්න මේ question set 26 එක. question set 26 එක ගැන කතා කරද්දී අපිට මේ දීලා තියෙන question set 26 එකට අදාළ වෙන්නේ අපි question set 16 ඉඳලා මේ දක්වාම කතා කරගෙන ආපු database එකමයි. මම හිතනවා ඔයාලට මතක ඇති කියලා මේ database එක ගැන. මම ඔයාලට මුලින්ම මේ database එක පෙන්නලා ඉන්නම්. මෙන්න මේ තියෙන්නේ අපි මේ කියන අපි question set 16 එකේ ඉඳලා කතා කරගෙන ආපු database එකට අදාළ tables ටික. මෙතන class table එක, exam term, student exam mark record සහ subject කියලා tables පහක් බලා ගන්න පුළුවන්. මෙන්න මේ tables වලින් ගොඩනැගිච්ච database එක ගැන තමයි අපි මේ question set 16 එකේ ඉඳලා කතා කරගෙන ආවේ. ඒ වගේම අද අපි මේ question set 26 එකට පාදක කරගන්නෙත් මේ database එකමයි. මේ යටතේ අපි දැන් අද මේ question set එකෙන් කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ මූලිකවම sum කියන operator එක කොයි විදිහටද පාවිච්චි කරන්න යන්නේ කියලා. ඉතින් මේකෙදී අපිට first question එකේදී කියලා තියෙනවා find the sum of the marks obtained by Amanda Moses in all the subjects of the first term කියලා. ඉතින් මෙතන අපිට කියලා තියෙන්නේ පළමු වාරයේදී Amanda Moses කියන ශිෂ්‍යාව ලබාගත් ලකුණු වල එකතුව ලබා ගන්න කියලා. ඉතින් මේ question එකට අදාළ query එක, කියන්නේ මේ sum operator එක සමග සම්බන්ධ වෙන query එක ගොඩනගා ගන්නත් අපි අද Heidi SQL software එකම පාවිච්චි කරමු. Heidi SQL software එකට ඇවිල්ලා අපි මේ query කියන tab එක open කරගෙන මුලින්ම කියන්න ඕනේ අපිට මෙතන කියලා තියෙන්නේ sum එක ලබා ගන්න හින්දා මෙන්න මේ විදිහට query එක type කරගන්න ඕනේ. ඒ කියන්නේ මෙතනදී අපි කියන්නේ අපිට sum එක ලබා දෙන්න කියලා මේ mark කියන column එකේ තියෙන values වල. ඒ වගේම මම මේ විදිහට sum එක collect කරගෙන ඒක total marks of Amanda in first term කියලා view කරන්න කියලා තියෙනවා. ඒ වගේම මේක අපිට student කියන table එකෙන් ලබා ගන්න කියලා තියෙනවා. ඒ වගේම ඉතින් අපිට මේ කියන student කියන table එකෙන් විතරක් මේ result එක ලබා ගන්න බැරි හින්දා අපි අනිකුත් table ටිකත් මෙතනට join කරගමු. ඒකෙදී මම මෙන්න මේ විදිහට student exam mark record කියන table එකත් exam term කියන table එකත් මේ student කියන table එකත් එක්ක join කරගත්තා. ඒ වගේම අපිට දැන් මෙතනදී කියලා තියෙන්නේ Amanda Moses කියන ශිෂ්‍යාවගේ නම යටතේ මේ search එක කරගන්න කියලා. ඉතින් අපි මෙතන condition එකක් add කරගන්න ඕනේ. where student first name equal Amanda and student last name equal Moses. ඒ කියන්නේ මෙතන අපි කියලා තියෙන Amanda Moses කියන name එක යටතේ first name එක සහ last name එක තියෙන ශිෂ්‍යාවගේ තොරතුරු ලබා ගන්න කියලා. ඒ වගේම අපිට මෙතන තව condition එකක් apply කරන්න තියෙනවා. ඒ තමයි මෙතන තවදුරටත් අපිට කියලා තිබ්බා first term එකේදී මේ ශිෂ්‍යාව ලබාගත්ත ලකුණු වල sum එක තමයි මේ අපි ලබා ගන්න ඕනේ කියලා. අපි මේ විදිහට ඒ කොටසත් add කරගමු. ඒකට මම කරන්නේ මෙතනට තව condition එකක් දෙනවා and කියලා type කරලා exam term.term name equal first term කියලා. මෙතනදී අපිට question එකේදී කියලා තිබිච්ච විදිහටම Amanda Moses කියන ශිෂ්‍යාව first term එකේදී ලබාගත්ත ලකුණු වල sum එක ලබා ගන්න කියලා queries මගෙන් කියලා තියෙනවා. ඉතින් එහෙනම් අපි මේ query එක execute කරලා බලමු. එතකොට අපිට ලැබෙනවා මේ 265 කියලා answer එකක්. ඒ කියන්නේ Amanda කියන ශිෂ්‍යයා first term එකේදී ලබාගත්ත සියලුම ලකුණු වල එකතුව තමයි මේ 265 කියලා කියන්නේ. ඊළඟ question එක වෙත යමු අපි එහෙනම්. ඊළඟ question එකේදී අපිට කියලා තියෙනවා දෙවෙනි වාරයේදී නිසංසලා වික්‍රමනායක කියන ශිෂ්‍යාව, ඒ කියන්නේ 11 B එකේ ඉගෙනුම ලබන මේ නිසංසලා වික්‍රමනායක කියන ශිෂ්‍යාව ලබාගත් සියලුම ලකුණු වල එකතුව ලබා ගන්න කියලා. ඉතින් ඒකටත් අපිට පාවිච්චි කරන්න පුළුවන් අපි මේ කලින් පාවිච්චි කරපු query එක වගේම එකක්. එහෙමනම් ඒකටදී අපිට කරන්න තියෙන්නේ ඉතින් මේ query එකේදී පොඩි changes කීපයක් කරගන්න එක. ඒත් මම මුලින්ම query එක වලට කියලා දෙන්නම් පියවරෙන් පියවර. මේකෙදිත් අපිට කියලා තියෙන්නේ marks වල sum එක. ඒ කියන්නේ marks වල එකතුව ලබා ගන්න හින්දා අපි මේ විදිහට query එක add කරගන්නවා. මෙතන මම මේ විදිහට marks ටික ලබා ගන්නේ total marks of නිසංසලා in second term කියන topic එක යටතේ. ඉතින් මෙතන මම කියලා තියෙන්නේ mark කියන column එකේ එකතුව ලබා ගන්න කියලා මේ student කියන table එක යටතේ. ඉතින් මේ student කියන table එක විතරක් ප්‍රමාණවත් මදි අපිට මේ දත්ත ලබා ගන්න. අපි මෙතෙන්ට අනිකුත් table ටික join කරගන්න ඕනේ. එහෙමනම් මම මෙන්න මේ විදිහට අනිකුත් table ටික join කරගන්නම්.
ඒ කියන්නේ මෙතනදී මම student exam mark record කියන table එකත් exam term කියන table එකත් class කියන table එකත් මේ student කියන table එකත් එක්ක join කරගෙන තියෙනවා. ඒ tables වල primary keys සහ foreign keys පාවිච්චි කරලා ඊළඟට මම මෙතන අපේ condition එක දෙන්න ඕනේ. මුලින්ම මම මෙතනදී condition එකක් විදිහට කියනවා මේ අපිට name එක දීලා තිබුණේ නිසංසලා වික්‍රමනායක කියලා. ඉතින් මම ඒක add කරගත්තා. ඒ කියන්නේ first name එක නිසංසලා සහ last name එක වික්‍රමනායක වෙච්ච data එක ලබා ගන්න කියලා තියෙනවා මේ student කියන table එකෙන්. ඒ වගේම අපිට වැඩිදුරටත් question එකේදී කියලා තිබුණා 11B කියන ක්ලාස් එකේ ඉගෙනුම ලබනවා වෙන්නත් ඕනේ. ඒ වගේම second term එකේ marks වෙන්නත් ඕනේ කියලා. ඒකට අපිට කරන්න තියෙන්නේ මෙන්න මේ විදිහට මුලින්ම second term එකට equal වෙන්නත් ඕනේ කියලා මේ term name කියන column එකේ තියෙන value එක. ඊට පස්සේ අපි අවසාන වශයෙන් කියමු මෙතනදී මේ 11B කියන ක්ලාස් එකේ මේ ශිෂ්‍යයාව ඉගෙනුම ලබනවා වෙන්නත් ඕනේ කියලා. මේ විදිහට අපි query එක add කරගෙන ඉවරලා මේක execute කරගත්තාම අපිට මෙන්න මේ විදිහේ answer එකක් ලැබෙනවා. ඒක topic එක විදිහට තියෙනවා total marks of නිසංසලා in second term කියලා. මෙතන අපිට ලැබිලා තියෙනවා answer එක විදිහට 248.56 කියලා. මේ විදිහට තමයි අපි මේ question set 26 එකට අදාළ දෙවෙනි question එකට සාර්ථකව පිළිතුරු සපයා ගත්තේ. අපි එhmenan මේ තුන්වෙනි question එක වෙත යමු. තුන්වෙනි question එකේදී අපිට කියලා තියෙන්නේ පළමු වාරයේදී සචිත්‍ර වික්‍රමසිංහ කියන ශිෂ්‍යයා, ඒ කියන්නේ මේ index number එක STU003 වෙන ශිෂ්‍යයා mathematics කියන subject එකට සහ science කියන subject එකට ලබාගත් ලකුණු වල එකතුව ලබා ගන්න කියලා. ඒකටත් අපි මේ Heidi SQL software එකේම මෙන්න මේ කියන query එක අයින් කරලා අලුතෙන් query එක add කරගමු. ඊළඟට මෙතන මම අපි කලින් queries වල add කරගත්ත විදිහටම මේ mark කියන column එකේ sum එක ලබා ගන්න කියලා තියෙනවා සහ ඒකේ topic එක විදිහට total marks of Sachitra in first term mathematics and science කියලා දීලා තියෙනවා. ඊට පස්සේ මම මෙතෙන්ටත් කලින් විදිහටම මේ tables ටික join කරගන්නම්. මෙන්න මේ විදිහට මම අපිට අවශ්‍ය කරන අනිකුත් tables ටික මෙතෙන්ට join කරගන්නවා inner join කියන keyword එක පාවිච්චි කරලා. මෙතනදී මම student exam mark record exam terms class කියන tables තුනත් මේ student කියන table එකත් එක්ක join කරගෙන තියෙනවා. ඊට පස්සේ මෙතෙන්ට අපි දෙන්න ඕනේ අපිට අදාළ අවශ්‍ය කරන condition එක. ඊට කලින් අපි මෙතෙන්ට තව table එකක් join කරගන්න ඕනේ. ඉතින් මම ඒකට මේ විදිහට මම අනිත් table එකත් මෙතෙන්ට join කරගන්නවා. ඒ කියන්නේ මේ subject කියන table එකත් මම මෙතෙන්ට join කරගත්තා. ඒ විදිහට මම database එකේ තියෙන අපේ tables පහම මෙතන join කරගෙන තියෙනවා. ඊළඟට මම දෙන්නම් අපේ condition එක. ඉතින් අපි අපේ මේ condition එකේදී මුලින්ම කියා ගන්න ඕනේ condition එක තමයි මේ සචිත්‍ර වික්‍රමසිංහ කියන name එක යටතේ ලැබෙන්න ඕනේ අපිට ලැබෙන data. ඒ වගේම ඒ ලැබෙන data එකේ index number එක අපිට කියලා තිබිච්ච විදිහට STU003 වෙන්නත් ඕනේ. ඒ වගේම අපිට මෙතන sum එක ලැබෙන්නේ first term එකේ mathematics සහ science කියන subject වලට කියලාත් මම මෙතනදී කියනවා මේ විදිහට අපේ condition එක ඇතුළේදී. ඊළඟට මම මේ query එක execute කරගන්නම්. එතකොට අපිට total marks of Sachitra in first term mathematics and science කියන topic එක යටතේ මෙන්න මේ විදිහට ඊට අදාළ sum එක ලැබිලා තියෙනවා. මේ විදිහට අපිට එකතු විදිහට 101.74 කියලා answer එක ලැබිලා තියෙනවා. අපි ඊළඟ question එකට යමු. ඉතින් මේ question set 26 එකේ අවසාන question එකේදී අපිට කියලා තියෙන්නේ 11B කියන class එකේ ඉගෙනු ලබන සියලුම ශිෂ්‍යයන්ගේ ගණිතයේ විෂයට අදාළ second term එකේ ලකුණු වල එකතුව ලබා ගන්න කියලා. අපි ඊට අදාළ query එකත් මේ විදිහට මේ කලින් add කරගත්ත විදිහටම add කරගමු. ඒකට මම මුලින්ම මෙන්න මේ විදිහට sum එක ලැබෙන්න ඕනේ අපේ mark කියන column එක යටතේ කියලා කියනවා. ඒ වගේම ඊට අදාළ topic එක විදිහට total marks of mathematics in second term කියලා add වෙන්න කියලා තියෙනවා. ඊළඟට මම අපේ tables ටික join කරගන්නම් මෙතෙන්ට. මේ විදිහට අපේ database එකේ තියෙන ඔක්කොම tables ටික මෙතන අපේ query එකට join කරගත්තට පස්සේ මම අපේ condition එක කියනවා. ඒ යටතේ මම මුලින්ම කියන්නේ අපේ ලැබෙන data වල term name එක second term වෙන්න ඕනේ කියලා. ඒ වගේම class name එක 11B වෙන්න ඕනේ සහ subject name එක mathematics වෙන්න ඕනේ කියලා. මේ විදිහට query එක add කරගෙන මම මේ query එක execute කරගන්නම්. එතකොට අපිට ලැබෙනවා මෙන්න මේ විදිහ answer එකක්. ඒකෙදි අපිට කියන්නේ මේ කියන විදිහට mathematics කියන subject එකට ශිෂ්‍යයන් ලබාගත්ත, ඒ කියන්නේ මේ 11B කියන පන්තියේ ශිෂ්‍යයන් ලබාගත්ත marks වල එකතුව, මේ second term එකේදී ලබාගත්ත marks වල එකතුව 301.06 කියලා. ඉතින් මේ විදිහට අපි question set 26 එකට අදාළ සියලුම ප්‍රශ්න වලට සාර්ථකව පිළිතුරු සපයා ගත්තා.
මේකෙදි ඔයාලට හොඳින් අවබෝධ වෙන්නේ නැති අපි කොයි විදිහටද මෙන්න මේ කියන මේ sum කියන ඔපරේටර් එක පාවිච්චි කරන්න කියලා. අපිට ඒ කියන්නේ මේ sum කියන ඔපරේටර් එක පාවිච්චි කරලා database එක tables වල තියෙන data කිහිපයක හෝ රාශියක එකතුව ලබා ගන්න පුළුවන්. මේකෙදිත් අපි මේ sum කියන ඔපරේටර් එක පාවිච්චි කරද්දී database එකේ tables අතර සම්බන්ධතාවය ලබා ගන්න තමයි මේ inner join කියන keyword එක එහෙම පාවිච්චි කරේ. ඉතින් මේ question එකේදී මම මූලිකවම බලාපොරොත්තු වෙන්නේ මේ sum කියන ඔපරේටර් එක කොයි විදිහටද පාවිච්චි කරන්නේ සහ sum කියන ඔපරේටර් එක පාවිච්චි කරපුවාම අපිට කොයි විදිහේ result එකක්ද ලබා ගන්න පුළුවන් කියලා ඔයාලට පැහැදිලි කරලා දෙන්න. ඉතින් මම හිතනවා මම ඒ විදිහට sum කියන ඔපරේටර් එකේ භාවිතය ගැන ඔයාලට practically හොඳ අවබෝධයක් ලබා දුන්නා කියලා. අපි එහෙමනම් මේ වගේම තවත් අලුත් topic එකක් එක්ක අලුත් ඔපරේටර් එකක් එක්ක ඊළඟ question එකේදී හමු වෙමු.